සාදරයෙන් පිළිගන්නවා Frontend Code YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ object destructuring ගැන. object destructuring ගැන කතා කරන්න කලින් මම කලින් හැදුවා වගේ අර function html function js ෆයිල් එකක් හැදුවා වගේ මේකෙත් object destructuring html object destructuring js කියලා ෆයිල් එකක් හදාගන්න යන්න. එහෙනම් මුලින්ම මම මෙතන object destructuring .html HTML ෆයිල් එක හදාගත්තා. එහෙමම object destructuring .js ගාසම මේක HTML එකට යනවා. ඉල්ල ටෙම්ප්ලේට් එක ගන්නවා. ටයිටල් එක විදියට මම දෙනවා object destructuring කියලා. හරි. ඊට පස්සේ මම මේක දීලා සේව් කරලා බලන්න. හරි. මෙතන ටයිටල් එක sorry හරි මෙතන ටයිටල් එක ඇවිල්ලා තියෙනවා object destructuring කියලා. මම එනම් මේ ෆයිල් එක කැන්සල් කරගන්නවා. ඊට පස්සේ මෙතන script tag එක දාගන්නවා. ඊට පස්සේ මම මෙතන src කියලා දීලා dot slash කියලා ගෙවුවාම object destructuring කියන js ෆයිල් එක දෙනවා. හරි. දැන් මම මෙතනට js ෆයිල් එක ලින්ක් කරගෙන තියෙන්නේ. හරි. දැන් ඔයගොල්ලෝ දන්නවනේ object එකක් කියන්නේ මොකක්ද කියලා. අපි එන මුලින්ම object එකක් හදාගෙන ඉමු. cons කියලා දාලා person curly braces ඒක ඇතුළේ මම properties දෙකක් හදාගන්නවා. name රවිඳු. ඊට පස්සේ කමාව දාලා age එක දෙනවා 30. හරි. එතකොට මම object එකක් හදාගත්තා. මේකට තමයි අපි object එකක් කියලා කියන්නේ. එතකොට object destructuring කියන්නේ object එක කඩන එක. හරි. දැන් අපි මෙහෙම ගමු. මට මේ person කියන object එකේ name එක access කරන්න ඕනේ. එතකොට අපි ඒක access කරන්නේ මෙතන console log එක දීලා person dot name කියලා දෙනවා. හරි. අපි බලමු value එක print වෙනවද කියලා.
හරි. එතකොට name එක print වුණා. රවින්දු කියලා මෙතන value එක print වෙලා තියෙනවා. අපිට දැන් මෙහෙම කරන්න නැතුව කියන්නේ person.name කියලා ගහුවාම තමයි මේ person කියන object එකේ name එක print වෙන්නේ. අන්න නැතුව අපිට පුළුවන් object එක කඩන්න. එතකොට අපිට මේ properties ටික වෙන වෙනම access කරන්න පුළුවන්. දැන් මම මේ person.name කියන එක හැමතැනම use කරනවා. ඒ කියන්නේ අපේ code එකේ හැමතැනම වගේ use වෙනවා නම් සහ අපිට ඒක access කරන්න ඕනේ නම් අපිට පුළුවන් person.name කියන එක variable එකකට assign කරගන්න. එතකොට මම දෙනවා මෙතන const name assign person.name හරිද? එතකොට මෙතන තියෙන person.name ඒ කියන්නේ මේ value එක මම ඒක දාගෙන තියෙනවා මේ name කියන එකට. ඔක තමයි මෙතනින් කරලා දෙනවා. එතකොට මට පුළුවන් මේ name එක මම දැන් use කරන තැනදී උදාහරණයක් විදිහට මම මේක print කරන්න. ඒත් රවිදු කියලා එනවා. එතකොට මට පුළුවන් හැමතැනම person.name කියන්නේ කෝඩ් නොකර මේ name එකට assign කරගත්ත නිසා name එක call කරලා අවශ්‍ය දේ කරගන්න. එතකොට මෙන්න මේ වගේ දෙයක් තමයි අපි object destructure කරන එකනොත් වෙන්නේ. හරි. එතකොට මම මේක කමෙන්ට් කරලා object destructuring syntax එක පාවිච්චි කරන්න යනවා. ඒ කියන්නේ cons කියලා දානවා. bracket දෙක දානවා. ඊට පස්සේ person කියලා දෙනවා. එතකොට මෙතන object එකේ නම person ඒක තමයි මෙතන දීලා තියෙන්නේ. මේ bracket දෙක ඇතුළට අපිට පුළුවන් මේකේ තියෙන properties දාන්න. හරිද? හරි. එතකොට අපිට මෙතන name කියලා දුන්නා. ඊට පස්සේ age එකත් අපිට මෙහෙම ක්‍රමාදදා යන්න ඕන. ඒ කියන්නේ age එකට අමතරව තව හිතන්නව තිබ්බ address එක අන්න ඒ වගේ. දැන් age කියලා දෙනවා. එතකොට මේක නිකන් සමානයි මෙන්න මේ variable එකකට assign කරා වගේ අපි value එක variable එකට assign කරා වගේ තමයි මෙතන ඒ විදිහට සමානයි. හරි. එතකොට මෙන්න මේකට තමයි අපි object destructuring කරනවා කියලා කියන්නේ. දැන් එතකොට මට පුළුවන් මේක name ඊට පස්සේ තව console.log එකක් දාලා මට පුළුවන් age එකක් print කරගන්න. හරි. බලමු එතකොට values කොහොමද එන්නේ. හරි. එතකොට name එක ඉතින් රවින්දු කියලා ආවා. age එක 30යි කියලා ආවා. එතකොට මෙතන මම ඔක්කොම destructure කරන්නේ මට අදාළ වෙන කරනවා. ඊළඟ මම age කියන එක අයින් කරනවා.
මේ ටිකත් මම කමෙන්ට් කරගන්නවා. දැන් තව දෙයක් තියෙනවා හිතන්නකෝ. දැන් හිතන්න name කියලා variable එකක් තියෙනවා. හරි. ඒක මම මේව හදාගන්න const name කෞශික කියලා දිනවා කියලා. KAUSHIK ඔන්න කෞශික කියලා දිනවා. දැන් මට මේක එකම නමින් ඩිස්ට්‍රක්චර් කරන්න බෑ. එතකොට error එකක් එනවා. syntax error එකක් එනවා. එතකොට අපි බලමු මේකට මොකද කරන්න කියලා. හරි. මේකට අපිට පුළුවන් alias එකක් දෙන්න. alias එක කියන්නේ හිතන්නකෝ වෙනත් නමක් දෙනවා කියලා. වෙන නම. ඒක අපි දෙන්නේ මෙහෙමයි. colon එක දෙනවා. ඊට පස්සේ මේක alias එකක් නිසා alias කියලා. හරි. ඊට පස්සේ මේක print කරගන්නේ මම මේක uncomment කරගන්නවා. ඊට පස්සේ අපි මේක print කරගන්නේ name alias කියන නමින්. මම මෙතන දෙනවා name alias. name. දැන් බලමු. එතකොට අපිට රවිදු කියලා print වුණා. හරි. තව අපි මෙහෙම දෙයක් කරමු. මම මෙතන ෆන්ක්ෂන් එකක් හදාගන්න. ෆන්ක්ෂන් කීවර්ඩ් එක ගහලා මම මෙතන දෙන්නම් name එක විදියට person details කියලා. හරිද? ඊට පස්සේ මම මේකට ඔබ්ජෙක්ට් එකක් පාස් කරනවා හිතන්නවා. පාස් කරනවා කියලා හිතන්න. එතකොට මම const කියලා දාලා ඔබ්ජෙක්ට් එකක් හදාගන්න details කියලා. හරි. ඊපස්සේ මම මේකේ name එක දාගන්නවා. රවිදු කියලා. ඊට පස්සේ age එක දාගන්නවා 30යි කියලා දාගන්න. 30 32යි. හරි. මම ඔබ්ජෙක්ට් එකත් හදාගත්තා. හරි. දැන් මම මේ ඔබ්ජෙක්ට් එක කෙලින්ම පාස් කරනවා මේ person details කියන ෆන්ක්ෂන් එක ඇතුළට. එතකොට මම details කියලා දෙනවා. දීලා මම මේක console.log එකක් දාන්න. details බලමු මොකද වෙන්නේ කියලා. හරි. එතකොට මම මෙතන දෙනවා person details
පස්සේ මේ බ්‍රැකට් දෙක ඇතුළේ දෙනවා details කියලා. හරි. දැන් අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි. එතකොට මට මේ ඔබ්ජෙක්ට් එක print වුණා. හරි. එතකොට මේ details කියන්නේ ඔබ්ජෙක්ට් එකනේ. එතකොට මට මේ ස්ට්‍රක්චර් කරන්න ඕනේ කියලා හිතනවා. එතකොට මම මෙතන Destructuring බ්‍රැකට් දෙක දාගෙන name age කියලා දීලා මෙතන මම Destructure කරගන්නවා. ඊට පස්සේ මම print කරගන්නවා console.log name මේකම copy කරලා ගන්නවා. copy කරලා අරන් මෙතන paste කරලා console.log age කියලා දෙනවා. හරි. එතකොට අපිට print වුණා name එක රවිඳු age එක 32යි. එතකොට අපිට print වුණා name එක විදිය රවිඳු age එක 32යි කියලා. එතකොට අපිට මේක මෙහෙම කරන්න නැතුව පුළුවන් මේ person details කියන ෆන්ක්ෂන් එක ඇතුළේම destructure අපි මේ විදිහට කළා. ඔබ්ජෙක්ට් එක මම පාස් කරා. ඊට පස්සේ මේ දෙක මම දැනට print මේ දෙක මම දැනට කමෙන්ට් කරගන්නවා. ඊට පස්සේ cons කියලා දාලා destructure බ්‍රැකට් දෙක දාගන්නවා. ඊට පස්සේ name කියලා දෙනවා. age කියලා දෙනවා. ඊට පස්සේ ඔබ්ජෙක්ට් එකේ නම details හරි. මම ඊට පස්සේ මේ දෙක uncomment කරගන්නවා. දැන් බලමු. හරි. අපිට මේ විදිහට එතකොට destructure කරගන්න පුළුවන්. ඔන්නම් මම මෙතනට වෙන මොන හරි ගන්න ඕගොල්ලොන්ට එතකොට අඳුන ගන්න ලේසි වෙන්න. හරි. හරි. එතකොට ඕගොල්ලෝ ඔබ්ජෙක්ට් එකයි ඔබ්ජෙක්ට් ඩිස්ට්‍රක්චරින් එකයි පටලවා ගන්න එපා. හරි. මං හිතනවා එහෙනම් ඕගොල්ලන්ට ඔබ්ජෙක්ට් ඩිස්ට්‍රක්චරින් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ array destructuring ගැන.